මම කළුතර දිස්ත්‍රික් කුඩා ව්‍යාපාර සංවර්ධන අංශයේ ව්‍යවසායකත්ව සංවර්ධන පුහුණු නිලධාරිණී ධනුෂිකා නයෝමි. මේ දවස්වල අපි ස්ලිම් එකත් එක්ක එකතු වෙලා ආරෝ ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එකක් කරගෙන යනවා. ඒකේ දෙවෙනි දවසේදී අපිට ඉගෙන ගන්න පුළුවන් වුණා අපි ළඟට එන කෙනෙක්ව අපි හරියට අඳුනගන්නේ කොහොමද කියලා. මොකද අපි ළඟට ව්‍යවසායකයෝ එනවා, ව්‍යාපාරිකයෝ එනවා, බයින් ඇන්ඩ් සෙලින් කරන අය එනවා. මේ කට්ටියව වෙන් කරලා අඳුනගන්නේ කොහොමද? ඒ කට්ටියට වෙන වෙන වශයෙන් සේවාවල් ලබා දෙන්නේ කොහොමද කියන එක ගැන අපිට දෙවෙනි දවසේදී අඳුනා ගන්නට පුළුවන් වුණා. ඒ වගේම තමා අපි ළඟට එන ව්‍යවසායකයින්ව වර්ගීකරණයක් කරලා ඒගොල්ලන්ට අවශ්‍ය සේවාවන් වෙන වෙන වශයෙන් ලබා දෙන්නේ කොහොමද කියන එක ගැන අපිට නිවැරදි අවබෝධයක් ලබා ගන්නට පුළුවන් වුණා. දෙවෙනි දවසේදී ඉගෙන ගත්ත මේ කරුණු කාරණා ටික මගේ වෘත්තීමය ජීවිතේ ඉස්සරහට යනකොට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා මං හිතනවා.